ගොඩාක් ආදරෙන් පිළිගන්නවා ඔයාලා හැමෝම මගේ YouTube channel එකට අදත් මං dev vlog එකක් අරගෙන ආවා අපි යමු මොනවද තියෙන්නේ කියලා බලන්න ඒත් එක්කම මගේ channel එකත් subscribe කරන්න කියලා ඔයාලට මං ආදරෙන් මතක් කරනවා මමගේ YouTube channel එක පටන් ගත්තෙ ගොඩාක් ආසාවෙන් හිටපු දෙකක් තමයි මේ අරගෙන තියෙන්නේ ඉතින් tripod එකකුයි මේ වගේ ring light එකකුයි ගන්න මං ගොඩක් ආසාවෙන් හිටියා इतनी मंगे देख अरगत्ट पास ऑलट पेन हितुआ ओयाल समे यूट्यूब झानल पुलवा मे वे गण बलापुर इतनी मे विधि तमाम मम्मी दे मे रिंग लाइट दम्मा मे पवर बैंक तम संबंध करेंट लेकिन फोन चार्ज कर संबंध के मेक लाइट स्विच कौन पुलवा इध मेक चार्ज कर पावित करना बे एक्म मेके अट मेक उपात पुलवा मे मे क्लिपस्टिक हाट कर्ट गुडक वंटना इधर सत्सट वगे मिलकट को अरगन दिबुन थी कुल मेव गण अड्डे तीन मंगन अभी गुडक गण इतक मेक तम ट्राइपॉड एक मे विधि उपात पुलवा क्लिप्स हाट मे हाट करला ඉතින් මේක ගොඩක්ම වටිනවා හරිම ලේසි නැත්තම් මම වීඩියෝ කරේ පොත් උඩ එහෙම තියාගෙන තමයි ෆෝන් එක රඳවලා වීඩියෝ කරේ ඉතින් මේක ඇත්තටම ගොඩක් වටිනවා ට්‍රයිපෝඩ් එක නම් රුපියල් 2000ක් වගේ වුණා ඉතින් ඔයාලටත් මේකෙන් අදහසක් ලැබෙන්නේ නැති කියලා මම හිතනවා ඒත් එක්කම මේ වගේ ලී වංගෙඩියක් මට අයියා ගෙනත් දුන්නා අපේ ගෙවල් ළඟ තියෙන කඩේකින් ඉතින් අපේ මැටි කුසියට තමයි මේක ගත්තේ එයා කිව්වේ නම් මේක 2000ක් වගේ මිල වුණා කියලා ඉතින් ඒකත් හරිම වටිනවා කියලා මම හිතනවා සම්බෝල එහෙම කොටා ගන්න මගේ මැටි කුසියට ඉතින් එයාටත් මම ගොඩාක් ස්තුති කරනවා මේ වෙලාවේ अत उते अम्मा हितुआ पेगे इसर इतने चोटी नंगिट बत्तेगा प्रेग्नेंट इन्े या कटनास कटना देवा हदला बत्तेगा दिमकेला अभी तिना उदय अन्न पटा मे विधि केसर कनकोतिब एक कपल आईंकरा हदार अलटिकक तंबला तेलदाल अरगम गेला हितुआ इतनी मेवीति अट अलटिकक सौदला अरगेना लुनटिकक हेमदाला एटिक मुलिम तेमेन दिप इट बस तेमे बोंचिटिकक कपागन्नो इतिंग एतेक्कम अपे गहे दिप अंबगेटी इतिंग अंबगेटी हतराक दमायके दिप्पे एटिकक कडला तेलदान्न हितुआ इतिंग आसाइने बबाला अम्मे अम्मला मेवागे रस कैम का बुल जाति मेघिंद अम्मे अंब हदागण हित अंबटिका कपल इवराय वीटर सोदला अरगेन अभी लिपेतियागम दंग अलेकन तंबिलाइवराय मेट अलटिक लिपिंग अयंकर गण इट पसे दम्मे हदाने अंबईक तेल दागण इतिंग अभी बलम को अंबईक अभी तेल दागण की थिएटर तेमे इकट तुनपहाटिकेकम कहकूट उलुहाल यदेवाटिका दाला लुनकूट पुरुपोत एवं दाणोने एक्म करपंचात्म इकट दागण रंपटिकेम इंक इतकोट गुडाक सुवंदाई थिएटर तेलटिका रत्न तीयनवा तेलटिक अंदर रत्नाट पास अभी इकट अब टिकाकड़ो इतें अब टिक पुकना तेम अभी एकट मिरीकाने मिरीकना करवन दिप इतकोट तीतर हाकिन रस नीना इकमेंट अब टिका तेकत करोने अब टिका तेकत कर मिरीकट अंदर कलवं करला अभी एकट वत्र टिका दागोने इतिंग अंब संपूर्ण वहन गाने वतुर दागण सामान्य गाने गट दागण नेता अंब टिक दीवेलाम वगे अना ट तेनाबाइक तेल दागन लिपेती आगने वराई दम्मे हदाने अलवल पत अयंकर करगण्डे मुखद दुलावेमे बत्ते दिन्नोने वीडियो कर मेक पड़ने हरिम मारो इंक निशन टाला मेट पड़ने हितवा फोन पत्तेला अंबटिक तेमला इवरवेन लंगा थिंग इकनीसा गुडक हट तेबुन मम्मी विधि सीने टिकाकना मेकट सीने टिकाक इकतकोम गुडाक रसाई वाल सीने दाने हदनोना मे विधि इकतकल्ला बल तिंदा अलटिक शुद्धकल्ला इवराई
දැන් මම මේ හදන්නේ පොල් ටිකක් ගා ගන්න. ඉතින් පොල් ගෙඩියක් වගේ ප්‍රමාණයක් මෙතන ගා ගන්නවා. ওই විදියට මම පොල් ටිකක් ගාන අතරේ අපේ අම්මා ගිහිල්ලා මාළු ගන්න. ඉතින් වැව් මාළු ඇවිල්ලා මට භාජනයක් අරන් එන්න කියලා කතා කරා. ඉතින් ওই විදියට අම්මා වැව් මාළුත් ගන්නවා. හැබැයි නංගි නම් මාළු ಜಾති මුකුත් කන්නේ මස්සෙම. අපි ඒක නිසා යාට විතර උම්ලට් එකක් තමයි හදමු කියලා හිතුවේ. මේ අපේ ගෙදර කන්න තමයි අම්මා වැව් මාළු අරගත්තේ. ඊට පස්සේ ඉතින් ආය ඇවිල්ලා ඔය විදිහට පොල් ටිකක් ගාලා ඉවර වුණා. දැන් නම් අඹ එකත් හැදිලා ඉවරයි. මේ විදිහට ලිපෙන් අයින් කරගෙන මේ විදිහට මැටි භාජනයකට දාලා අරන් තිබ්බා. දැන් නම් අම්මටයි මටයි ටිකක් මහන්සි. ඊට පස්සේ අපි දෙන්න මේ විදිහට මොන හරි බොමු කියලා හිතුවා. ඉතින් ඒත් එක්කම ගෙදර ගෙනත් තිබිච්ච කේක් එකකුත් තිබ්බා. ඒකත් එක්කම අම්මා කලින් දවසේ පැෂන් එකක් හදලා ෆ්‍රිජ් එකට දාලා තිබ්බා. ඉතින් ඒවත් එක්කන් අපි දෙන්න බොමු කියලා කතා වුණා. මොකද හරීම රසනේ තේනම් බොන්න බෑ. ඉතින් අපි දෙන්නත් ඒ වෙලාවට මේව තමයි බිව්. අල ටෙම්පරාදුවට ඕන කරන ලුණු ටික නම් කපාගෙන ඉවරයි. ඒත් එක්කම උම්බලකට ටිකක් දාගන්න හිතුවා. ඉතින් උම්බලකට දැම්මහම මේ අල ටෙම්පරාදුව ගොඩාක්ම රසයි. අපේ ගෙදර නම් ගොඩක් වෙලාවට අනිවාර්යෙන්ම උම්බලකට තියනවා නම් එකතු කරන්න අමතක කරන්නේ. හරිම රසයි. ඉතින් දැන් මේ විදිහට තෙල් ටිකක් රත් වෙන්න තියලා ඒකට අබ එහෙම දාලා අපි ලුණු ටික හොඳින් ටෙම්පරාදු කරගන්න ඕනේ. ඊට පස්සේ අපි මේකට කහ කුඩු ලුණු තුන පහ මිරිස් සේදේවල් ටිකත් එකතු කරලා හොඳින් ටෙම්පරාදු වුණාට පස්සේ අල කෑලි ටික එකතු කරගන්න ඕනේ. දැන් නම් ඒ ටික හොඳින් ටෙම්පරාදු වෙලා ඇති කියලා හිතනවා. ඒ විදිහට හොඳට හැඳි ගාලා ඉවර වෙලා කරපිංචා සේදේවල් මිරිස් ඒවත් එකතු කරලා දැන් අල කෑලි ටික එකතු කරගත්තා. ඔය විදිහට තමා අල එක හදාගත්තේ. ඉතින් ඒකත් ටෙම්පරාදු වෙද්දී අපි හිතුවා බොංචි එකත් හදාගන්න ඕනේ කියලා. මේ බොංචි එක හදාගන්න නම් විශේෂ හිම ක්‍රමයක් නැහැ. ඔයාලත් හදන විදිහටම තමා හදන්නේ. ඉතින් මම දන්නවා මගේ වීඩියෝ බලන ඔයාලටත් හොඳට රසට උයන්න පුළුවන් ඇති කියලා. ඉතින් මම මේවා පෙන්වන්නේ මොකක් හරි පුංචි වෙනස්කමක් හරි තියනවා නම් ඔයාලටත් ඒ දෙයක් ගැන දැනගන්න පුළුවන් වෙන්න කියලා තමා මම මේ රෙසිපි වීඩියෝ ඉදිරිපත් කරන්නේ. ඉතින් මේක නම් හදන විදිය මම දාන්නේ. ඔය විදිහට බොංචි ටිකක් ටෙම්පරාදු කරන් ඉවරයි. ඉතින් කිරි ටිකක් දාගත්තා. කොළ පාටට තියෙන වගේ තමයි අපි එක හදාගත්තේ. ඉතින් දැන් හාල් ටිකක් ලිපේ තියාගෙන බිත්තර ඔම්ලට් එක හදාගන්න යන්නේ. ලුණු මිරිස් ඒ දේවල් ටික එකතු කරලා දැන් මේක ඔම්ලට් එක අපි මෙහෙම ලිපේ හොඳට බැද ගන්නවා. ඉතින් යාඩ විතරයි බිත්තර නම් හැදුවේ අපිට මාළු එහෙම ගත්ත නිසා. ඊට පස්සේ කෙහෙල් කොලයකුත් කපාගෙන ඇවිල්ලා ඒකත් ලෑස්ති කරගන්න ඕනි. ඉක්මනට බත් එක බඳලා යාට දෙන්න. ඔන්න ඉතින් 11 මාර විතර වෙද්දි අපි උයලා ඉවර වුණා. ඉතින් කැකුළු බත් තමයි හැදුවේ. එයා කන්න ආසයි. කැකුළු බත් හදලා අලම තෙල් දාලා අඹ තෙල් දාලා ඒත් එක්කම බොංචිත් හදලා බිත්තර ඔම්ලට් තමයි හැදුවේ. ඔය විදියට ඔයාලට පේන ඇති බොංචි එක හොඳ පාටට තියෙනවා. ඒත් එක්කම දැන් මේ අඹ ටිකත් බෙදා ගන්න ඕනේ. ඉතින් අඹ එක නම් ගොඩක් රස ඇති කියලා හිතනවා මං. ඒක හොඳ රස පාටට තියෙනවා. ඔය විදිහට අල එකක් දාගත්තා. අපි මේකෙදී ලන්චීට් පාවිච්චි කරලා වෙන වෙනම කෑම උතන්න ගියේ නැහැ. ඉතින් බත් එක ගොඩක් රස වෙන එකට මාළු දාලා කෙහෙල් කොලේ උතපුවාම ඒ නිසා මං අම්මට කිව්වා මේ විදිහට දෙමු කියලා. නැත්තම් අපිට වෙන වෙනමත් උතන්න තිබ්බා. නමුත් ඉතින් මෙහෙම රසයිනේ. ඉතින් ඔය විදිහට දැන් බත් එකත් උතා ගන්න තමා හදන්නේ. දැන් ඔක්කොම බෙදලා ඉවරයි. ඉතින් ගොඩක් මහන්සි වෙලා මේ හදලා දුන්න කෑම එක ගොඩක් රසට තියෙයි කියලා මං හිතනවා. එයා ආස වෙයි කියලා. ඔය විදියට තමයි මගේ අද වීඩියෝ එක ඉවර වෙන්නේ. ඔයාලත් මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාලගේ අදහස් කමෙන්ට් එකක් විදියට දාන්න. ඉතින් දිගටම මත් එක්කන් එකතු වෙලා ඉන්න කියලා ආදරෙන් මතක් කරනවා. හැමෝම ගොඩාක් පරිස්සමට ඉන්න. ඉක්මනට අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඒත් එක්කම මගේ channel එකත් subscribe කරන්න කියලා ඔයාලට ආදරෙන් මතක් කරනවා මම.